அழுகி கல்மனா கரணிய தூவன கொட்சிதமா அந்த மாவும் கரான பலாப்பழுத்து வேணும். அழுவி கல்மனாக்கணி தூவன கொட்சியாட்டதே அப்படி மொழிம சாக்காட்சா கரான பலாப்பழுத்து வேணே அழுவி கரண மிஸ்ரேக்கியான முகாத கே மங் கலிங் கொட்டசிதி சந்தான் கலா அழுவி கரண மிஸ்ரேதை வியாபாரிக்கியாங்க திருஷ்டிகோணையும் அழுவி கரண மிஸ்ரே கொட்டாஸ் ஹாத்தரகட்ட பிந்தனவா கே அப்பியக ஃபோர் பீஸ் கீழா හඳුන්වන නිෂ්පාදිතය මිල ස්ථානය සහ ප්‍රවර්ධනය තමයි මේ 4 piece එහෙම නැත්නම් product price place and promotion තමයි අලවි කරන මිශ්‍රය ව්‍යාපාරිකයාගේ දෘෂ්ටි කෝණ. ව්‍යාපාර ආයතනයක් සිය ඉලක්ක වෙළඳපොලේ අලවි කරන අරමුණු ඉටු කර ගැනීම සඳහා යොදා ගන්නු ලබන උපකරණ සමූහය තමයි අලවි කරන මිශ්‍රය කියලා කියන්නේ. मौलिकांग विविध उपांग अंतर्गत एक दुर्बल विचाल्या सार्थक प्रतिफल लिशियलुम අලවිකරණ මිශ්‍රයේ සියලුම මූලිකාංග ශක්තිමත් පවත්වාගෙන යන යුතුය. විශිෂ්ටතම මාණ්ඩය දුර්වල මෙදා හැරීමේ ක්‍රමයක් සමග මිශ්‍ර වෙනවා නම් ඒකේ ප්‍රතිඵලය අසාර්ථක. කොච්චර හොඳ වුණත් ප්‍රොඩක්ට් එක ඒකේ බෙදා හැරීම දුර්වල නම් එතනදී සම්පූර්ණයෙන්ම අසාර්ථකයි මේ සඳහන අලවිකරණ මිශ්‍රය. सार्थक अलविकरण मिश्रा गिटे समान निष्पादित मिल स्थान प्रवर्धन अंश एक संबंधित व्यक्ति सह इतम अलविकरण अलविकरण इतम मे अलविकरण मिश्र हर अभी मे एक विस्तरेगन कथा कर පළවෙනියටම නිෂ්පාදිතය. නිෂ්පාදිතය කියන්නේ ප්‍රොඩක්ට් එකක් හෝ ප්‍රොඩක්ට් එක නේ කියන්නේ බාණ්ඩයක් හෝ සේවාවක්. නිෂ්පාදිතය ගත්තොත් නිෂ්පාදිත විවිධතාවය, ගුණත්‍රය, නිමාව, අංගෝපාංග, සන්නම, ඇසුරුම, ප්‍රමාණය, සේවා වගකීම, අපහසු බාර දීම වගේ තමයි දීම වගේ දේවල් තමයි නිෂ්පාදිතය කියන කොටසට ඇත්තේ. ඊට අමතරව මිල කියන කොටස ගත්තොත් මිල කියන විචල්‍ය ගත්තොත් ඒකේ ලයිස්තුගත මිල කියනවා වට්ටම්, දීමනා, ගෙවීම් කාලය, ණය කොන්දේසි වගේ දේවල් මිල කියන කොටසට අදාළ වෙනවා. ඊට අමතරව ස්ථානය එහෙම නැත්නම් අපි කියනවා බෙදා හැරීම කියලා. බෙදා හැරීමට බෙදා හැරීමේ මාර්ග, ආවරණය, प्रदेश स्थान मार्ग मिश्रय प्रवाहनीय तोग वेवार मे स्थान बिदाहरीमुखीन को अंतर्गत वेन अवसान वर्षीन हतम प्रवर्धन प्रमोशन एक इतने की प्रचारने विगुण प्रवर्धनीय पौद्गलिकालवीय महाजन संबद्ध प्रसिद्ध ग्रिज्वा दत्त समुदाय अलविकरणीय प्रवर्धने सह निष्पादित सार्थक අංශ මේ විචල්‍යයන් හතරම එකිනෙකට සම්බන්ධතාවයක් දක්වනු. ඊට පස්සේ ව්‍යාපාරික දෘෂ්ටිකෝණයේ සේවා අංශ සඳහාද අලිකණි මිශ්‍රා දකින්න පුළුවන්. සේවාගත දැන් අපි මේක බාණ්ඩ බාණ්ඩ පැත්තෙන් තමයි මේ විදිහට අපිට අලිවිකරණය අලිවිකරණ විචල්‍යයන් හතරක් අපි සඳහන් කරේ. බාණ්ඩය සම්බන්ධයෙන් තමයි මේ අලිවිකරණ විචල්‍යයන් හතර දැක්වෙන්නේ. නමුත් සේවාවල් සම්බන්ධයෙන් තලිකම විචල්‍යයන් තියෙනවා. අර හතරටම තව තුනක් එකතු වෙනවා. සේවා
सेवा वाणी ये अनु सेवा मिश्रे सेवन पीएस के ला हांदुन हर दे हर तेंगे के तो इन्हें मिनिसु क्रियावली सां बाहुत के वाटा पीटा हुआ तमाई सेवा की ने कोटे से भी अल अल तेंगे के तो इन्हें हर दे मिनिसु गत मिनिसु सेवकियों अलवि सेवकियों इन्हें पुलां विशेषण सेवक पीड़िसा को इन्हें पुलां को हमारे मिनिसु सेवक पिछले समन्वित बनो विशेषज्ञ लबू आचार श्री गणत सलकन विकुन सेवकन वे कोटा सेवक पिछले समन्वित बनो सेवा स्थान दिन पास क्रियावलियन सेवा सपेमट आवश्यक मेहू पद्धति एक अलवियम पशु सेवा सपेम वगे देवल मिथन दी अदाले प्रवाहन परीक्षण सविक्रीम वगे सेवा वंट अनुबंध क्रियावली तमाम क्रियावली प्रोसेस अदाले अवसान वश्यम भौतिक वटपीन परस्तो गणुन करवंट इहलाम सदा सेवा सपेन स्थाने परसरे हा वटपिटाव निर्माण क्रीम ताम वेद आकर्षणीय विधियट अलंकार वेच अलंकार विधियट बाहर परसरे सह अभ्यंतर सेलस्म वगेम वायु समने वगे एसी वगेव मगे भौतिक वटपिटाव आकर्षणीय निस निर्माणे क्रीम मे सेवा सपेन व्यापार इतम मेदगा सेवा सपेन आयती तव तुना अलविक मिश्रेट तव तुना के सेवन पी एस दिनवा मिनिस्सु क्रियावलिय मम ईलंगट कथाकरण बलापुर अलीगन मिश्रे गणचुकवागे दृष्टिकोणे कोहमद बलपाने की अभी कलिंग कथाकरे व्यापारिकागे दृष्टिकोणे अलीगन मिश्रे व्यापारिक दृष्टिकोणे नाम अलीगन मिश्रे प्रधान विचालयन हातराय निष्पादन मिश्रे निष्पादित मिश्रे मिल मिश्रे स्थानीय तंबेदाहरी मिश्र मिश्रे सह प्रवर्धन मिश्रे एक व्यापारिकागे दृष्टिकोण अनिपेक्टापिक गणन करवागे दृष्टिकोण अलीगन मिश्र प्रधान कोट हतराय पलवीनीकतम पारिभोगिक आवश्यकता हाउमना पिरीवय पहस्व सह सन्निवेदने के गणन करवागे दृष्टिकोण अलीगन मिश्र मे अलविकन मिश्रे विकुन करवागे दृष्टिकोणी सह गणुन करवागे दृष्टिकोणी अभी कथाकर मेदगात्र सह संबंध विकुन करवागे दृष्टिकोणी निष्पादित एक विचाल्य अलवि मिश्रे विकुन करवागे दृष्टिकोणी निष्पादित गातुत गणुन करवागे दृष्टिकोणी अपने गण पुलवां पारिभोगिक आवश्यकता ओमना के विचार अंतर संबंध विकुन करवागे बेते निष्पादित गंधन करवागे बेते पारिभोगिक वस्ता तवे कग्गात विकुन करवागे बेते मिल गंधन करवागे बेते पिरवे इटमत विकुन करवागे बेते प्रवर्धन गंधन करवागे बेते सन्निवेद एवगे सहवसान वशे स्थाने विकुन करवागे पैतिन स्थाने सह गेनु करवागे पैतिन पहसुवकीने मे विधियट गणुदेनु करवागे दृष्टिकोणे सह विकुन करवागे दृष्टिकोणे अलविकन मिश्रय प्रधान कोटास हातरकट बेदेनव दिकेदिम ए वगेम मतक त्यागन्नोने वेदगत कारणाव तमयि मे अलविकरवागे पैतिन सह गणुदेनु करवागे पैतिन मे पावती विचाल सह संबंधता सार्थक अलविकन्यासहा वेदगत्वेन हेतु पारिभोगिक उमना प्रशस्त मे इन आयुर्वे निष्पादित वृंदपतिपत क्रीमट हेकिवीम पिरीवेट वेडिकरगनीमट मे अलविकन्न मिश्रे वेदगत्वेन पारिभोगिक उमना प्रशस्त मे इन आयुर्वे निष्पादित वेलंद पलटे इदिरी पत्किरी मेटे हैकी वी मिन
පිරිවැටුම වැඩිවීම නිසා අලිවිකරණ මිශ්‍රය ඉතාම වැදගත් වේ. ඒ වගේම නිෂ්පාදිතයට තරංගකාරීත්වයට මුහුණ දිය හැකි ආකාරයේ මිලක් නියම කිරීමෙන් පාරිභෝගිකයා ආකර්ෂණය කරගන්න පුළුවන් වේ. ඒ වගේම විවිධ ප්‍රවර්ධන උපක්‍රම භාවිතා කරමින් භාණ්ඩ මිලදී ගැනීමට පොළඹවා ගන්න පුළුවන් වෙනවා ගණ්ඩන කරුවන්. පාරිභෝගිකයන්ට නිෂ්පාදිත වඩාත් පහසුවෙන් ආසන්නතම ස්ථානයෙන් මිලදී ගැනීමට හැකිවන නිසා එම නිෂ්පාදිත බෙදා හැරී. ඒ වගේම සමස්තයක් ලෙස ආයතනය අරමුණු ඉටු කර ගැනීමට අලිකන මිශ්‍රයේ සියලුම විචලනයන් උපකාරී වේ. මේ අලවිකරණ මිශ්‍රය ගත්තොත් නිෂ්පාදිත ගනුදෙනුකරුවාගේ සෝරි ව්‍යාපාරිකයාගේ පැත්තෙන් ගත්තොත් මිල නිෂ්පාදිතයේ ස්ථානය සහ ප්‍රවර්ධනය කියන විචලන හතර ඇති. එතකොට ප්‍රවර්ධනය ගත්තොත් ප්‍රවර්ධන උපක්‍රම මගින් භාණ්ඩ මිලදී ගැනීමට පොළඹවන්න පුළුවන් පාරිභෝගිකයා. ඊට අමතරව ස්ථානය ගත්තොත් පාරිභෝගිකයාට නිෂ්පාදිත වඩාත් පහසුවෙන් ආසන්නතම ස්ථානයෙන් මිලදී ගන්න පුළුවන් වෙන විදිහට බෙදා හැරීමේ කටයුතු කරන්න පුළුවන්. අවසානයේ මුළු ආයතනයේම අරමුණු ඉටු කරගන්න මේ අලවිකරණ මිශ්‍රය ඉතාම උපකාරී වෙනවා. එහෙනම් මේ අලවිකරණ මිශ්‍රය ඉතාම වැදගත් කොටසක් මේ අලවි කල්මනා කරන පාඩම. ඊළඟට කතා කරමු නිෂ්පාදිත. නිෂ්පාදිත කියන්නේ මිනිස් අවශ්‍යතා හා උමනායිට් ක්‍රීම් සඳහා වෙද පිළිති ඉදපත් කරන කවරක හෝ ආකාරයේ දෙයක් තමයි නිෂ්පාදිත කියන්නේ. නිෂ්පාදිත ප්‍රධාන වශයෙන් භාණ්ඩ හා සේවා කියලා වෙන් කරනවා. භාණ්ඩ ගත්තොත් කල්පවැත්ම සහ භාවිතය අනුව තවත් කොටස් දෙකකට බෙදෙනවා. කල්පවැත්ම අනුව කල් පවතින භාණ්ඩ තියෙනවා, කල් නොපවතින භාණ්ඩ තියෙනවා. ඔගොල්ලෝ දන්නවා කල් නොපවතින සබන් දන්තාලේප එදිනෙදා පාවිච්චි කරන ගොඩක් දේවල් කල් නොපවතින භාණ්ඩ වශයෙන් හඳුන්වන්න පුළුවන්. කල් පවතින දේවල් යන්ත්‍ර සූත්‍ර, පරිගණක, රූපවාහිනී, ඉඩම් වගේ දේවල් අපිට හඳුනා ගන්න පුළුවන් කල් පවතින භාණ්ඩ කියලා. ඊට අමතරව කල් නොපවතින භාණ්ඩ කල් පවතින භාණ්ඩ කියලා කල් පැවැත්ම අනුව භාණ්ඩ වර්ගීකරණය වගේම භාවිතය අනුවත් භාණ්ඩ වර්ග කරන්න පුළුවන්. පාරිභෝගික භාණ්ඩ සහ කාර්මික භාණ්ඩ කි. අපි කතා කළා කලිනුත් පාරිභෝගික භාණ්ඩ කියන්නේ මොනවද කියලා. එදිනෙදා අවශ්‍ය වන පාරිභෝගික අවසාන පරිභෝජනය සඳහා මිදී ගන්න ලබන භාණ්ඩ පාරිභෝගික භාණ්ඩ. ඒව අපිට කොටස් හතරකට වෙන් කරන්න පුළුවන්. පහසු භාණ්ඩ, සාපු භාණ්ඩ, විශේෂිත භාණ්ඩ සහ නොසෙව් භාණ්ඩ. ඊට අමතරව කාර්මික භාණ්ඩ කියන්නේ ව්‍යාපාර කරගෙන යද්දී ව්‍යාපාරිකයන්ට අවශ්‍ය අමුද්‍රව්‍ය අන්තසු කාගදාන අයිතම් වගේ දේවල් තමයි මේ කාර්මික භාණ්ඩ වලට අදාළ වෙන්නේ. ඒ අනුව ද්‍රව්‍ය සහ කොටස්, කාගදාන අයිතම් සහ සැපියුම් සහ ව්‍යාපාර සේවා කියලා කාර්මික භාණ්ඩත් කොටස් තුනකට බෙදන්න පුළුවන්. ඊට අමතරව සේවා පැත්තෙන් ගත්තොත් උපකාරක සේවා සහ ඍජු සේවා තියෙනවා. උපකාරක සේවා කියන්නේ බැංකු කටයුතු, රක්ෂණීය, ප්‍රවාහනීය, සංවේදන වගේ උපකාරක සේවා වගේම ඍජු සේවා කියන්නේ විගණන සේවා, වෛද්‍ය සේවා, ආරක්ෂක සේවා, නීතිඥ සේවා වගේ දේවලුත් අදාළ වෙනවා. ඒ අනුව නිෂ්පාදිත සමස්තයක් වශයෙන් ගත්තොත් මිනිස් අවශ්‍යතා උමනා ඉටු කරන්න වෙළඳපළට ඉදිරිපත් කරන ඕනම ආකාරයේ දෙයක් නිෂ්පාදිතයක් කියනවා. නිෂ්පාදිත භාණ්ඩයක් හෝ සේවාවක් වෙන්න පුළුවන්. පාරිභෝගික භාණ්ඩ මෙතන තියෙන පාරිභෝගික භාණ්ඩ කියන මං කිව්වා වගේම එදිනෙදා පරිභෝජනයට ගන්න අවසාන පරිභෝජන අරමුණින් ගන්න භාණ්ඩ පාරිභෝගික භාණ්ඩ. පහසු භාණ්ඩ කියන්නේ නිතර නිතර මිලදී ගන්න භාණ්ඩ. සහල්, පාන්, දන්තාලේප වගේ දේවල් එදිනෙදා නිතර නිතර මිලදී ගන්න භාණ්ඩ පහසු භාණ්ඩ. සාපු භාණ්ඩ කියන්නේ මිල ගණන් සංසන්දනය කරලා, ගුණත්වය සංසන්දනය කරලා මිලදී ගන්න ලබන භාණ්ඩ. ඉතාම සුදුසු මිලදී සුදුසු මිලදී ගැනීමක් සඳහා පාරිභෝගිකයන් නිතරම සැලකිලිමත් වෙනවා. කාලයක් වැය කළා සංසන්දනාත්මකව කාලයක් වැය කරමින් මිල ගණන් ගුණත්වය සංසිඳීමක් කිරීම මගින් කරාට පස්සේ තමයි මේ සාපු භාණ්ඩ මිලදී ගන්න. ගෘහ භාණ්ඩයම විදුලි උපකරණ වගේ දේවල් මේ සාපු භාණ්ඩ විදියට හඳුන්වන්න පුළුවන්. ඊට පස්සේ විශේෂිත භාණ්ඩ කියන්නේ විශේෂිත උත්සාහයක් දරලා මිලදී ගන්න ලබන භාණ්ඩ. පාරිභෝගික ශුක්‍රමත් වන්නේ මේ විශේෂිත භාණ්ඩ වනභෝජනය කිරීමේ
විතරයි. මේවල විශේෂිත භාණ්ඩ කියන නමින්ම තියෙනවා. මේවල ඉහළ ගුණත්වයක් sorry ඉහළ මිලක් අය කිරීම සිද්ධ වෙනවා මේ විශේෂිත භාණ්ඩ නිසා. පරිගණක මෝටරات BMW කියන්නේ විශේෂිත භාණ්ඩ බ්‍රෑන්ඩ් එකක් BMW. ඒ වගේ ස්වර්ණාභරණ පරිගණක මේ වගේ දේවල් විශේෂිත භාණ්ඩ වශයෙන් හඳුන්වන්න පුළුවන්. ඊටම අමතරව නොසියු භාණ්ඩ කියන්නේ වෙළඳපළේ තිබ්බත් එතරම් උනන්දුවක් නැහැ මේ භාණ්ඩ මිලදී ගන්න පාරිභෝගික. එතරම් වෙළඳපළේ කොතරම් තිබුණත් පාරිභෝගිකයන් ඒ පිළිබඳව උනන්දුවක් දක්වන්නේ නැත්තම්. ඒ වගේ භාණ්ඩ නොසියු භාණ්ඩ කියලා. ජීවිත රක්ෂණ ඔප්පු අලුත් පොත් වගේ දේවල් නොසියු භාණ්ඩ වශයෙන් හඳුන්වන්න පුළුවන්. මේ සියල්ලම පාරිභෝගික භාණ්ඩවල කොටස්. පහසු භාණ්ඩ, සාපු භාණ්ඩ, විශේෂිත භාණ්ඩ සහ නොසියු භාණ්ඩ. ඊට පස්සේ කාර්මික භාණ්ඩ ගත්තොත් මම කිව්වා වගේ ව්‍යාපාරිකයන්ට අවශ්‍ය ව්‍යාපාරික අරමුණින් මිලදී ගන්න ලබන භාණ්ඩ කාර්මික භාණ්ඩ නැත්නම් ව්‍යාපාරික භාණ්ඩ කියලා කියනවා. මේවත් කොටස් තුනකට බෙදෙනවා. ද්‍රව්‍ය සහ කොටස් හෝ අමතර කොටස් කියලා. මේව ගත්තොත් අමුද්‍රව්‍ය වගේ දේවල් තමයි නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යෙදුම් වශයෙන් යොදා ගන්න දේවල් තමයි මේ ද්‍රව්‍ය සහ කොටස් කියන එකට අදාළ වෙන්නේ. ඊට අමතරව ප්‍රාඥාන අයිතම කියන්නේ වෙනත් භාණ්ඩයක් නිෂ්පාදනය කිරීම පිණිස නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිත කරන දීර්ඝකාලීන පැවැත්මක් ඇති නිමි භාණ්ඩ ප්‍රාඥාන අයිතම කියලා කියනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර වගේ දේවල් ප්‍රාඥාන අයිතම. निष्पादन पिनी से निष्पादन क्रियावली दिगुकालीन पवत्मक सहित निमिबांड प्रांगण आईतम की लखी अनित्यकता सपेम सह व्यापार सेवा की निमिबांड निष्पादन क्रीम उपकारी करगण वगेम सापेक्ष कटिकालीन पवत्मक अतिवाण सेवा सपेम हा व्यापार सेवा की लुन्वन गानगा तो मेहम उपकार लिपि द्रव्य पैन पेंसल एल्बनिति इवागे देव मूल्य व्यापार उपदेश सेवा मूल्य सेवा वा नीति उपदेश इवागे देवा सप्यूम व्यापार सेवा की हंदुना मे तम कार्मिक बांड प्रधान वर्ग तुन द्रव्य कोटस प्राग्लनायितम सह सप्यूम व्यापार सेवा අතීතයේදී නිෂ්පාදිත භාණ්ඩ හා සේවා ලෙස වර්ග කරන ලැබුවත් වර්තමානයේ පුද්ගල උවමනා සංකීර්ණ වෙලා තියෙන නිසා නිෂ්පාදිත වලට විවිධ අයිතම එක් වෙලා තියෙනවා. ඒ අනුව නිෂ්පාදිත පුළුල් පදනමක් මත වර්ග කරන්න පුළුවන්. භාණ්ඩ සේවා වලට අමතරව ඉසව් අත්දැකීම් පුද්ගලයෝ ස්ථාන සංවිධාන දේපළ තොරතුරු අදහස් වගේ දේවල් මේ අපි මූලිකව අපි කතා කරන්නේ නිෂ්පාදිත කියලා මෙතනදී संविधान देपल निष्पादित භාණ්ඩ හා සේවා වලට අමතරව අදහස් කියන්නේ මොනවාද? ඒ කියන්නේ වෙළඳපළට ඉදිරිපත් කරන නිෂ්පාදිත පිළිමදව නිෂ්පාදකයා තුල හටගන්නා අලෙවි කළ හැකි ආකාරයේ සිතවිල්ලකට අපි කියනවා අදහසක් කියලා. ඒ කියන්නේ මොකක් හරි සිතවිල්ලක් මොකක් හරි අදහසක් කියන එක පැහැදිලිනේ. කියන්නේ ගෑමඬ පෙර මිනිත්තුවක් අත්සේදී ශ්‍රී ලංකා ලිපිගිනි සැපුම් ඒ වගේ දේවල් උදාහරණ වශයෙන් හඳුන්වන්න පුළුවන්. මෙම් කිසි සිතවිල්ලක් පාරිභෝගිකයතුල හට ගන්නවා මේක තමයි අදහස කියලා කියන්නේ. ඊට පස්සේ ඉසව් කියලා කියන්නේ මිනිස් වමනා තෘප්තිමත් කිරීම සහ සම්බන්ධ විවිධ අවස්ථා ඉසව් කියලා හඳුන්වන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් BMI CH ගේ පොත් ප්‍රදර්ශන තියෙනවනේ. ඒක මිනිස් වමනා තෘප්තිමත් කිරීමට කරන යම් විවිධ අවස්ථාවක්. ඊටමතර වාර්ෂික සම්දර්ශන තියෙන ඔලිම්පික් ක්‍රීඩා වල ඒ වගේ දේවල් ඉසව් වශයෙන් හඳුන්වන්න පුළුවන්. මේවත් නිෂ්පාදිතයක් කියලා හඳුන්වන්න පටන් ගත්තා. ප්‍රසි පුද්ගලයෝ ගත්තොත් මිනිස්සුමනා කෘත්‍රිමත් කිරීම සඳහා ඉදිරිපත් කළ සුවිශේෂී හැකියා සහිත පුද්ගලයෝ ඉන්න. උදාහරණයක් ගත්තොත් මයිකල් ජැක්සන්.
වාසේ මිස්ටර් බීන් ඒ වගේ සුවිශේෂී පුද්ගලයන් ඕනම කෙනෙක්ට ඒ පුද්ගලයාව ඕනම කෙනෙක් දන්නවා. එයාගේ එයාට අනිත් අයත් සාපේක්ෂව විශේෂ සුවිශේෂී හැකියාවක් තියෙන හින්දා අනිත් ඕනම පුද්ගලයෙක් එයාගෙන දන්නවා. ඒ හින්දා ඒ වගේ පුද්ගලයොත් ප්‍රඩක්ට් එකක් කියලා කියන්න පුළුවන්. නැතර නිෂ්පාදිතයක් කියලා කියන්න පුළුවන්. ඊට අමතරව අත්දැකීම්. ඒ කියන්නේ යම් කිසි කාර්යයක් සඳහා පුද්ගලයෙකු ලබා ඇති විශේෂඥ දැනුම තවත් පුද්ගලයෙකුට අලිම් කරනවා නම් අපි ඒකට කියනවා අත්දැකීම. එක් එක් පුද්ගලයෙක් ලබා තියෙන විශේෂඥ දැනුම තවත් කෙනෙක්ට අලිම් කරනවා. හොඳම උදාහරණය තමයි දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ක්‍රිකට් පුහුණු කරවෙක විදිහට ක්‍රියා කිරීම. එතනදී එයාගේ විශේෂඥ දැනුම තවත් කෙනෙක්ට අලිම් කරනවා. ඒක තමයි අත්දැකීම් කියලා කියන්නේ. ඊට අමතරව ස්ථාන කියන්නේ පුද්ගලයන්ගේ වුමනාවන් ශ්‍රුත්මත් කිරීමට හැකි විවිධ තැන් ස්ථාන සීගිරිය ලෝකාන්තය හුම්මානේ වගේ ස්ථාන මේ ප්‍රඩක්ට් එකක් නැද නිෂ්පාදිතය කියලා හඳුන්වන්න පුළුවන්. පස්සේ සංවිධාන කියන්නේ මිනිස් වුමනාවන් ශ්‍රුත්මත් කිරීම සඳහා මිනිසුන් විසින්ම ඇති කරගනු ලබන ඒකක බිහිකර ඇති සංවිධාන ඒකක संविधान रतकुस संविधान क्रीडा समाज ये वगे मीसा विसीम एक संविधान दीपल अख्यलख्य प्रकाश कर्मी होमारोन वत्कम संबंध लियविली वर्ग दीपल हम का दीपल अख्यलख्यू भाडागार बिलपत सामान्य कोट बलपात्र දේපල වශයෙන් හඳුන්වන්න පුළුවන්. අයිතිය ප්‍රකාශ කරමින් හෝමාරවන වත්ක සම්බන්ධ ලියවි. ඊට පස්සේ තොරතුරු කියන්නේ පුද්ගලයන්ට තීරණ ගැනීමට ප්‍රයෝජනවත් වන පරිදි දත්ත සැකසීම මගින් තොරතුරු බිහි වෙනවා. දත්ත යම් කිසි ක්‍රමානුකූලව ක්‍රියාවලියක් මගින් අනිවැරදිව සකස් කිරීම වර්ග කිරීම වගේ දේවල් ක්‍රියාවලියකට භාජනය කරලා අවසානයේ ලැබෙන්නේ තොරතුරක්. ඒ කියන්නේ සකසන ලද දත්ත අපි කියන තොරතුරක් කියන තොරතුරුත් මේ නිෂ්පාදිතය කියලා අපිට හඳුන්වන්න පටන් ගන්න. එතකොට නිෂ්පාදිත කියන එක ප්‍රධාන වශයෙන් භාණ්ඩ හා සේවා කියලා අතීතයේ හැඳින්වුවත් වර්තමාන වෙනකොට උවමනා සංකීර්ණ වීමත් සමග ඒක නිෂ්පාදිතය තවත් පුළුල් වෙන්න පටන් ගත්තා. ඉසව් අබ්දගින් පුද්ගලයෝ ස්ථාන සංවිධාන දේපල තොරතුරු සහ අදහස් කියන ඒවත් නිෂ්පාදිත කියන කාණ්ඩයට ඇතුළත් කරන්න පටන් ගත්තා. මම හිතනවා මේ කොටස ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. ඊට පස්සේ අපේ මේ අද පාඩමේ වැදගත් කොටසක් තමයි නිෂ්පාදිත මිශ්‍රය කියලා හඳුන්වනවා. නිෂ්පාදිත මිශ්‍රය කියන්නේ කිසියම් විකුණුකරුවෙක විකිණීමට ඉදිරිපත් කරන නිෂ්පාදිත කලඹ නිෂ්පාදිත මිශ්‍රය. කියන්නේ එක නිෂ්පාදිතයක් නෙමෙයි නිෂ්පාදිත ගොඩක් විකුණුකරුවෙක වෙනදපළට ඉදිරිපත් කරනවනේ ඒ සියලුම නිෂ්පාදිත කලඹ අපි කියනවා නිෂ්පාදිත මිශ්‍රයක් කියලා. අද යුනිලිවර් ගත්තොත් ඒගොල්ලෝ නිෂ්පාදිත ගොඩක් වෙනදපළට ඉදිරිපත් කරනවා. ඒතර යුනිලිවර් වල නිෂ්පාදිත මිශ්‍රයක් තියෙනවා. පස්සේ කිසියම් විකුණුක සමහර ආයතන එක් භාණ්ඩ ආයතනයක් පමණක් වෙන්දපලට ඉදිරිපත් කරන අතර සමහර ආයතන නිෂ්පාදන කලඹක් ඉදිරිපත් කරන ඒක ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට වෙනස් වෙන. එතකොට ව්‍යාපාර ආයතනයක් වෙන්දපලට ඉදිරිපත් කරනම සියලුම නිෂ්පාදනයන්ගේ එකතුව තමයි නිෂ්පාදිත මිශ්‍රය කියන්නේ. අලෙවි මිශ්‍රයක් තුළ තිබෙන වැදගත්ම සහ ආරම්භක විචලන නිෂ්පාදිතය ඉලක්ක පාරභෝගික අවශ්‍යතා වුණා ත්‍ෘප්තිමත් කර හැකි විදිහට නිෂ්පාදිත සැලසුම් කිරීමත් සමග අනිව මිශ්‍රය ක්‍රියාකාරකම් ආරම්භ වෙන්න පටන් ගන්නවා. ආයතනයක් නිෂ්පාදන මිශ්‍රය පුළුල්ල මිශ්‍රය පළලකින් දිගකින් ගැඹුරකින් සහ සංගත භාවිකින් සමන්විත වෙන බව ප්‍රකාශ කරනවා. ආ
අලල කියලා කියන්නේ ආයතන සතු නිෂ්පාදන පොළවල් ගණන. දිග කියන්නේ සියලුම භාණ්ඩ පොළවල් අන්තර්ගත නිෂ්පාදිත ගණන. ගැඹුර කියන්නේ එක් නිෂ්පාදන වර්ගයක් යටතේ ඉදිරිපත් කරන අයතම සංඛ්‍යාව. සංගත භාවය කියන්නේ වර්ග අතර ඇති සම්බන්ධතාව. මේක උදාහරණයක් ගත්තොත් මේ උදාහරණය අපි මේ උදාහරණය මේ දිග පළල සංගත භාවය කියන්නේ මොනවාද කියලා පැහැදිලිව හඳුනාගමු. මෙතන අපි විස්තර කරනට වඩා අපිට උදාහරණයෙන් අපි ඒක හඳුනා ගන්න හරිම ලේසි. පළල මේ උදාහරණයක් ගත්තොත් කිරි පැක ice cream chocolate තව ඊළඟ පෙළේ තියෙන ice cream vanilla chocolate strawberry පළතුරු බීම වර්ග අඹ දොඩම් මිශ්‍ර පළතුරු මිලිලීටර 750 මිලිලීටර 375 මිලිලීටර 345 මොනවාද මේ පළල කියලා කියන්නේ පළල කියලා කියන්නේ ආයතනයක් සතු නිෂ්පාදන පොළවල් ගණන නිෂ්පාදන ගණන කීය දැන් මෙතන පැහැදිලිව පේනවා මේ ආයතනයේ කිහිප පැකට් නිෂ්පාදනය කරනවා පාරමිතරව අයිස්ක්‍රීම් නිෂ්පාදනය කරනවා සහ බීම නිෂ්පාදනය කරනවා ප්‍රධාන වශයෙන් මේගොල්ලෝ මෙන්න මේ කියන නිෂ්පාදන තුන තමයි නිෂ්පාදනය කරන්නේ කිරි පැකට් අයිස්ක්‍රීම් බීම ඒ වල විවිධ පැති තියෙනවා දැන් කිරි පැකට් ගත්තොත් වැනිලා චොකලට් අයිස්ක්‍රීම් වැනිලා චොකලට් ස්ට්‍රෝබෙරි පළතුරු ඒ වගේ විවිධ දේවල් තියෙනවා නමුත් මේගොල්ලෝ ප්‍රධාන වශයෙන් නිෂ්පාදනය කරන්නේ කිරි පැකට් අයිස්ක්‍රීම් සහ බීම මේව තමයි පළල කියලා කියන්නේ. ඒ කියන්නේ ආයතන සතු නිෂ්පාදන පොළවල් ගණන. එතකොට දිග කියලා කියන්නේ සියලුම භාණ්ඩ පොළවල අන්තර්ගත නිෂ්පාද. අර මං කිව්වා වගේ කිරි පැකට් ගත්තොත් කිරි පැකට් වල මොනවද තියෙන්නේ? වැනිලා කිරි පැකට් තියෙනවා, චොකලට් කිරි පැකට් තියෙනවා. එතකොට දෙක. ඊපස්සේ අයිස්ක්‍රීම් ගත්තොත් අයිස්ක්‍රීම් වල මොනවද තියෙන්නේ? වැනිලා චොකලට් තියෙනවා, ස්ට්‍රෝබෙරි පළතුරු කිත්ති. එතකොට හතරයි. එතකොට බීම ගත්තොත් අඹ බීම තියෙනවා, දොඩම් බීම තියෙනවා. තව පළතුරු කියන බීම වර්ගෙ තියෙනවා. එතකොට මෙතනත් බීම වර්ග තුන. එතකොට මුළු දිග වෙන්නේ කීයද? කිවි පැකට් නම් චොකලට් වැනිලා දෙකයි. අයිස්ක්‍රීම් නම් ජාති 4කින් තියෙනවා. එතකොට 6යි. එතකොට බීම නම් ජාති 3කින් තියෙනවා. එතකොට ඔක්කොම දිග වෙන්නේ 9. හරිද? ඒ කියන්නේ ඒ අයිතම වලින් මේ දැන් කිරි පැකට් ගත්තොත් කිරි පැකට් වලින් මොන විදිහේ කිරි පැකට්ද ඒගොල්ලෝ නිෂ්පාදනය කරන්නේ? චොකලට්ද, වැනිලා, එන්නේ වගේ. ඒ ඔක්කොම එකතුව තමයි දිග කියලා කියන්නේ. ඒ කියන්නේ සියලුම භාණ්ඩ පොළවල් අන්තර්ගත නිෂ්පාදිත ගණන. بس ගැඹුර කියන්නේ එක් නිෂ්පාදිත වර්ගයක් යටතේ ඉදිරිපත් කරන අයතම සංඛ්‍යාව. දැන් කිරි පැකට් යටතේ දෙකක් ඉදිරිපත් කරනවා. බීම පෙළෙහි ප්‍රමාණ 3කින් යුක්ත නිෂ්පාදිත ඉදිරිපත් කරනවා. එතකොට ගැඹුර බීම වලට අදාළව ගැඹුර 3ක්. මෙතින් ප්‍රමාණ 3කින් 750 මිලිලීටර, 375 මිලිලීටර 345 මිලිලීටර ඒ වගේ බීම යටතේ කොටස් තුනක් යටතේ මේ මිශ්‍ර පළතුරු බීම කියන කොටස් තුනක් යටතේ මේගොල්ලෝ මේ ඉදිරිපත් කරනවා වෙළඳපළට කොටස් තුනක් යටතේ. එතකොට බීම සම්බන්ධයෙන් ගත්තොත් ගැඹුර වෙන්නේ 3. ඊට පස්සේ සංගත භාවය කියන්නේ මොකද්ද? භාණ්ඩ වර්ග අතර ඇති සම්බන්ධතාව. මෙතන සම්බන්ධතාවය තියෙන්නේ දැන් කිරි පැකට්ුයි අයිස්ක්‍රීම්ුයි ගොඩක් වෙලාවට වැනිලා චොකලට් යන. දැන් කිරි පැකට් කිරි වලින් යූස් කර මේ කිරි පාවිච්චි කරන තමයි ගොඩක් වෙලාවට අයිස්ක්‍රීම් නිෂ්පාදනය කරන්නේ. ඒතර මේ දෙක අතර සහ සම්බන්ධතාවයක් තියෙනවා. ඊට සියලුම නිෂ්පාදන අතර කිරි පැකට් සහ බීම යන ඒවා අතර පාන වර්ග බීම ගත්තොත් කිරි පැකට් ගත්තොත් මේ දෙකම බොන්න තියෙන දෙයක්. ඒ වගේම කිරි පැකට් හදන්න ගන්නෙත් කිරි. මේ කිරිම පාවිච්චි කරලා තමයි අයිස්ක්‍රීම් දුක් නිෂ්පාදනය කරන්නේ. ඒ හින්දා මේ තුන අතර සහ සම්බන්ධතාවයක් තියෙනවා. බීම, කිරි පැකට් කියන්නේ පාන වර්ග සහ කිරි පැකට් අයිස්ක්‍රීම් නිෂ්පාදනය කරන්න
අමුද්‍රව්‍ය වශයෙන් කිරි කියන දේ රාගෙන තියෙන ඉඳ සහ සම්බන්ධතාවය තියෙන ඒක තමයි සංගත භාවය කියන්නේ. එනම් මූලික වශයෙන්ම ගත්තොත් පළල කියන්නේ ප්‍රධාන වශයෙන් නිෂ්පාදනය කරන්නේ මොනවාද කි? කිරි පැකට්, අයිස්ක්‍රීම්, බීම. ওই තුන තමයි නිෂ්පාදනය. දිග ගත්තොත් ඒ කිරි පැකට් යටතේ කොච්චර දේ මොන මොන ಜಾති කිරි පැකට් දේ ගොනු නිෂ්පාදනය. අයිස්ක්‍රීම් ගත්තොත් අයිස්ක්‍රීම් යටතේ මොන ಜಾතිද ඉදිරිපත් කරන. ඒ සියල්ලම එකතුව තමයි දිග කියන්නේ. එතකොට ගැඹුර කියන්නේ දැන් බීම ගත්තොත් ප්‍රමාණවල් එක එක පොඩි සයිස් එක තියෙන මධ්‍යම සයිස් එක තියෙන විශාල මෙගා බෝතල් තියෙන ඒ වගේ ඒ ප්‍රමාණ තමයි ගැඹුර කියලා කියන්නේ. සංගත භාවය කියන්නේ මේ ඔක්කොම අතර සහසම්බන්ධතාවයක් තියෙනවා නම් ඒක සංගත භාවයකින් යුක්තයි කියලා කිව්වා. මං හිතනවා මේ නිෂ්පාදන නිෂ්පාදිත මිශ්‍රය ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. ඊට පස්සේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිෂ්පාදිත මට්ටම්. නිෂ්පාදිත මට්ටම්. දැන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිෂ්පාදිත මට්ටම්. නිෂ්පාදිත මට්ටම් ගත ප්‍රධාන මට්ටම් පහක් යටතේ අපිට ස්තර නැත්නම් අපි මට්ටම් කියනවා. පහක් යටතේ හඳුනා ගන්න පුළුවන්. මේකට කියනවා පාරිභෝගික වටිනාකම් දෝරාවිලි කියලා කියනවා. වර්තමානයේ අලෙවිකරුවෝ ගන්ධිකරුවන්ට වැඩි වටිනාකමක් ලබා දීම සඳහා සිය නිෂ්පාදිත විවිධ මට්ටම් යටතේ වෙළඳපළ ඉදිරිපත් කරනවා. හරිද මේ වගේ මට්ටම් පහක් තියෙනවා. මේ තියෙන්නේ මේ රූප සටහනෙන් දැක්වෙන්නේ ඒ මට්ටම් පහක්. මුලින්ම තියෙනවා හර නිෂ්පාදිතය, ඉල්බස්සේ මූලික නිෂ්පාදිතය, අපේක්ෂිත නිෂ්පාදිතය, වර්ධිත නිෂ්පාදිතය සහ විභව නිෂ්පාදිතය කියලා මූලික ස්තර නැත්නම් මූලික මට්ටම් පහක් යටතේ නිෂ්පාදිත වර්ග කරන්න පුළුවන්. පළවෙනි එක තමයි හර ප්‍රතිනාමය නැත්නම් මූලික නිෂ්පාදිතය කියන්නේ. කිසියම් නිෂ්පාදිතයකින් පාරිභෝගික බලාපොරොත්තු වන මූලික ප්‍රතිලාභය තමයි හර ප්‍රතිලාභය කියලා කියන්නේ. නැත්නම් මූලික ප්‍රතිලාභ පාරිභෝගිකයේ මූලිකවම බලාපොරොත්තු වෙන මොකක්ද නිෂ්පාදනය. දැන් පෑනක් ගත්තොත් මූලිකව බලාපොරොත්තු වෙන පෑනින් ලියන්නේ. ඒකට ඒක තමයි හර ප්‍රතිලාභය කියලා කියන්නේ. දැන් දුරකථනයක් ගත්තොත් මූලිකව ප්‍රතිලාභය වෙන්නේ සන්නිවේද. ඒ වගේ පාරිභෝගිකයා මූලිකවම බලාපොරොත්තු වෙන දේ තමයි අදාළ නිෂ්පාදිතී මූලිකව බලාපොරොත්තු වෙන දේ තමයි හර ප්‍රතිලාභය කියලා කියන්නේ. පස්සේ මූලික නිෂ්පාදිතය එහෙම නැත්නම් සත්‍ය නිෂ්පාදිතය කියලා කියන්නේ හර ප්‍රතිලාභ ලැබෙන පරිදි මූලික අවශ්‍යතාවලින් සමන්විතව නිෂ්පාදිතය ඉදිරිපත් කිරීම. මෙහිදී සිදු කරන්නේ හර ප්‍රතිලාභයට අමතරව තවත් හඳුනාගත් ප්‍රයෝජන ඇතුළත් කරලා භාණ්ඩ නිර්මාණය කිරීම. ඒ කියන්නේ හර ප්‍රතිලාභයට අමතරව බලාපොරොත්තු වන දේවල් මොනවා? මූලික අවශ්‍යතාවලට අමතරව නිෂ්පාදිතයකින් බලාපොරොත්තු වෙන්නේ මොනවාද කියන උදාහරණයක් ගත්තොත් පෑනක් කාබන් කූර සහිත තුඩ, කොපු, තීන්ත සහිත බටය ආදී දේවල් වලින් සමන්විත. පෑනක් කිව්වම ලියන්න පුළුවන් වෙන්න ඕනේ ඒක ඇත්ත. නමුත් ඒක අපිට ලේසි විදියට දැන් කාබන් පූරක් තියෙන්න ඕනේ අනිවාර්යෙන් මේ නිෂ්පෑනක් කිව්වම. ඊට පස්සේ තුඩක් තියෙන්න ඕනේ, කුප්පුවක් තියෙන්න ඕනේ, තීන්ත සහිත බටයක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ නිෂ්පාදිතේ. ඒතකොට තමයි පෑනක් කියලා කිය අපි හඳුන්වන. ඒකට මූලික වශයෙන් තියෙන්න ඕනේ දේවල් ටික තමයි මූලික නිෂ්පාද. ඊට පස්සේ අපි කතා කරන්නේ අපේක්ෂිත නිෂ්පාදිතේ. කියන්නේ ගනුදෙනුකරු ආකර්ෂණය කර ගැනීමට හැකි වෙනසේ අපේක්ෂිත ආකාරයේ අවශේෂාංගවලින් යුක්තව නිෂ්පාදිතය ඉදිරිපත් කිරීම. ගනුදෙනුකරු ආකර්ෂණය කරගන්න පුළුවන් වෙන්නේ එයා බලාපොරොත්තු වෙන විදිහට අපේක්ෂිත ආකාරයට ඉතුරු අංග උපාංග සහිතව නිෂ්පාදිතය ඉදිරිපත් කිරීම. ඒ අනුව නිෂ්පාදිතයට අතුලත් කළ යුතු අංග, ගුණත්වය, මෝස්තරය, සන්නම, දැවටුම අනාදී ලක්ෂණ කෙරෙහිද අවධානය යොමු කරන්න ඕන. යනු උදාහරණයක් ගත්තොත් වේගය, ආරක්ෂාව, සුවපහසු යනාදී ගණඳුනු කරව අපේක්ෂා කරන ගුණාංග සහිත MR ඉදිරිපත් කිරීම.
හරිද? දැන් අපි පෑන ගත්තොත් කාබන් පෑනක් ගත්තොත් නොකැඩී ලියන්න පුළුවන් වෙන්න ඕන. ඒක සාමාන්‍යයෙන් එතකොට තමයි අපි හොඳ පෑනක් කියලා භාවිත කරන්න පරිභෝගිකය පෙනෙන්නේ. කවම්තර බොඳ වෙන්නේ නැති වෙන්න ඕන. පැහැදිලිව ලියන්න පුළුවන් වෙන්න ඕන. දිගු කාලයක් පවතින ඕන. කාබන් උතුරා නොයන ලෙස අදාළ පෑන නිෂ්පාදනය කරන්න තියෙන ඕන. ඒව තමයි සාමාන්‍ය ගණනකරුවෙක් සලකා බලන්න. ඒව තමයි අපේක්ෂිත නිෂ්පාදනය කියන්නේ. පස්සේ වැඩි දියුණු කර නැත්නම් වර්ධිත නිෂ්පාදනය කියන්නේ ගණනකරුව අපේක්ෂා කරන මට්ටමටත් වඩා ඔබට බාණ්ඩයේ සංවර්ධනය කළ ඉදිරිපත් කිරීම. ඒ කියන්නේ පාරිභෝගික අමන්දානන්දයට පත් වෙන විදිහට බාණ්ඩයේ නිෂ්පාදනය කිරීම. බාණ්ඩ නිර්මාණය කිරීමට පරිබාහිරව පාරිභෝගිකයන්ට ලබා දීමට අපේක්ෂා කරන අලෙවීම් පසු සේවා, නිෂ්පාදිත ස්ථාපිත කිරීමේ සේවා, ප්‍රවාහනය, පුහුණුව, විශේෂඥ දැනුම ලබා දීම, වගකීම් සාධක ලබා දීම, පහසු ගෙවීම් ක්‍රම ලබා දීම වගේ දේවල් තමයි මේ වැඩි දියුණු කරන නිෂ්පාදිත කිනකින් අදහස් කරන. අපේ උදාහරණ ගත්තොත් කාබන් පෑන ගත්තොත් ලියවෙන විට ප්‍රසන්න සුවඳක් වහනේ වී වගේ එකක් උදාහරණ වශයෙන් හඳුන්වන්න පුළුවන්. ඒක අත්‍යවශ්‍යම නැහැ ලියන්නයි ඕනේ අදාළ වංගෝපාංග ටික තියෙනවා පෑනේ. එතකොට සුවඳක් හැමීම අත්‍යවශ්‍යම නැහැ. නමුත් ඒක වැඩි දියුණු කරන නිෂ්පාදිත. ඉහළ මට්ටමකට ගෙනල්ලා තියෙනවා. මේක තමයි වැඩි දියුණු කරන වර්ධිත නිෂ්පාදිතය කියලා කියන්නේ. අවසාන වශයෙන් විභව නිෂ්පාදිතය කියන්නේ සියලුම සංවර්ධන මට්ටම් සහ වෙනස් වීම් සහිතව අනාගත වෙළඳපොළට පිවිසීමට නිෂ්පාදනය කරන මට්ටම්. ඒ කියන්නේ අනාගතයේදී විභව නිෂ්පාදනයක් සංවර්ධනය වේ. වර්තමානයේදී කාබන් පෑනට වඩා දියුණු මට්ටමක පෑනක් ඉදිරිපත් කිරීම වගේ ඒවා හඳුන්වන්න පුළුවන්. ඉදිරිපත් කිරීම් ලියන විට සංගීතරාවයක් පැතිරීම, කාබන් අවසන් වීමට ප්‍රථම දැනුම් දීම, ඒ වගේ විභව නිෂ්පාදිතය ගැන අනාගතයේදී මොකක් හරි අලුත් විදිහකට මේ නිෂ්පාදනය කිය. එක තමයි විභව නිෂ්පාදනය කිය. ඒ අනුව ස්තර නැත්නම් නිෂ්පාදන මට්ටම් ගත්තොත් හර ප්‍රතිලාභය මූලික වශයෙන් බලාපොරොත්තු වෙන දේ මූලික නිෂ්පාදනය, හර ප්‍රතිලාභයට අමතරව මූලික වශයෙන් බලාපොරොත්තු වෙන දේම අපේක්ෂිත නිෂ්පාදනය. සාමාන්‍යයෙන් අදාළ නිෂ්පාදිතය තුල තියෙන ඕනේ අංග ලක්ෂණ. පස්සේ වර්ධිත නැත්නම් වැඩි දියුණු කරන නිෂ්පාදනය කියන්නේ මේක තව වැඩිපුර ඉහළ ගුණත්වයකින් ඉහළ මට්ටමකින් මේ නිෂ්පාදිතය සංවර්ධනය කිරීම. අවසානයේ විභව නිෂ්පාදනය කියන්නේ අනාගතයේදී අලුත් දේවල් එකතු කරලා නිෂ්පාදනය ගොඩනැගි. මේක තමයි නිෂ්පාදිත මට්ටම් නැත්නම් ස්තර කියලා කියන්නේ. ඒ වගේම අපි මේකට කියනවා පාරිභෝගික වටිනාකමේ දෝරාවලිය කියලා. මම හිතනවා මේ කොටස තේරෙන්න ඇති කියලා. හොඳයි. ඊට පස්සේ ඊළඟ දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජීවන චක්‍රේ නිෂ්පාදනයේක ජීවන චක්‍රයේ පිළිමත. එහෙනම් අද සාකච්ඡා කරපු කොටස් ටිකට නැවත ගියොත් අපි මුලින්ම කතා කරා වැදගත්ම දේ අලෙවි කරන මිශ්‍රය මොකන්ද කියලා. අපි කතා කරා ඒක ව්‍යාපාරික දෘෂ්ටි කෝණයෙන් නිෂ්පාදිතයේ මිල ස්ථානයේ ප්‍රවර්ධනය කියන කොටස් අදාළ වෙනවා. එතකොට ඊට පස්සේ අපි කතා කරා ඒක ගණජනුකරුවන්ගේ දෘෂ්ටි කෝණයෙන් නම් පාරිභෝගික අවශ්‍යතා හා වමනා, පිරිවැය, පහසුව, සන්නිවේදනය කියන කොටස් අදාළ වෙනවා කියලා. ඊට අමතරව භාණ්ඩ සේවා සපයන ව්‍යාපාරයක් නම් මේ නිෂ්පාදිතයේ මිල ස්ථානයේ ප්‍රවර්ධනයට අමතරව තව තුනක් එකතු වන මිනිසුන් ක්‍රියාවලිය සහ භෞතික වටපිට එක සේවා ස්ථානයක් නම් අදාළ වෙන්නේ. ඊට පස්සේ අපි නිෂ්පාදිත කියන කොටස කතා කරා. අතීතයේදී භාණ්ඩ හා සේවා වශයෙන් පමණක් හැඳින්වුවත් වර්තමානයේ වෙනකොට භාණ්ඩ හා සේවා කියන එකට තවත් එකතු වෙලා තියෙනවා. නිෂ්පාදිතේ පුළුල් කරන්න තියෙනවා. ඒ කොහොමද? ඉසව් අත්දැකීම්, පුද්ගලික ස්ථාන, සංවිධාන, දේපල තොරතුරු, අදහස් කියන දේවලුත් එකතු කරලා නිෂ්පාදිතේ පුළුල් කරලා තියෙනවා. අපි ඒකින් එක සාකච්ඡා කරමු. ඊට පස්සේ අපි කතා කරේ නිෂ්පාදන මිශ්‍රය. මේක ඉතාම වැදගත් කොටස. ආයතනික නිෂ්පාදන මිශ්‍රය ගත්තොත් දිග පළල ගැඹුරු සංගතතාවයකින් යුක්ත. පළල කියන්නේ මූලික වශයෙන්
निष्पादन सतु निष्पादन पोलवा गणन दिगकिया अंतर्गत सीलु निष्पादन गणन गंबुरकिया एक निष्पादने की कुतरम आयतम संख्या इद्रिपत कल तीन दिखने के सह संगत्ताव्या भाणातर सह संबंधताव्या तीन दिखी अवसान वशीन कथा कर निष्पादित मट्ट संबंधे नस्तर पह संबंधे हर प्रतिलाभे मौलिक वशन तीन नोने मौलिक निष्पादन हर प्रतिलाभ अमतर मौलिक वश निष्पादन प्रवतीयुत मट्टम अपेक्षित निष्पादन की सामान्य अदाल निष्पादन गणदन अपेक्षा करना अंग लक्षण वड़दीवन गल निष्पादन की इहल मट्टम निष्पादित रगनीयम सह विभव निष्पादन की अनागते भी अभी कोहमद මේක සංවර්ධනය කරන්න කියන එක. එහෙනම් මම හිතනවා අද අලිවි කර්මනා කරන්නේ තුන්වන කොටස ඔයගොල්ලන්ට හොඳින් තේරෙන්න ඇති කියලා. ඊළඟ දවසේ අපි හම්බ වෙමු අලිවි කර්මනාකරණය හතරවෙනි කොටසේ.